Hello guys, ඉතින් ඔයාලා මේක තුළ ඉන්නේ Deshan Tech YouTube channel එක යන වල තියෙන පළවෙනි unboxing video එකත් එක්ක. ඉතින් අන්න මම මේ video එක unbox කරන්න යන්නේ මගේ මේ අලුත්ම smartwatch එක. ඉතින් මෙන්න මේ XS8 Pro Ultra කියන smartwatch එක තමයි මම මේ video එක unbox කරන්න යන්නේ. එහෙනම් වැඩි කතාවක් නැහැ. අපි video එක ඉල බලමු මෙන්න මේ smartwatch එක unbox කරලා කොහොමද මේ smartwatch එක කියලා. එහෙනම් මේ video like එක දාලා දෙන්න. අපි යමු video එකට. මුලින්ම මෙන්න මෙතන XS8 Pro Ultra කියලා මෙන්න මෙතන සඳහන් කරලා තිනවා. ඒ වගේම මෙන්න මෙතන big 1.93 infinite display කියලා මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන watch 8 කියලා සඳහන් කරලා තියෙනවා. මෙන්න මෙතන side wall සඳහන් කරලා තියෙන පේනති series 8 space aluminium case 49 mm කියලා මෙන්න මෙතන side එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි මම අද unbox කරන smartwatch එක. හරිද පේනවාද මෙන්න මේ පිටිපස්ස අපි බලුවොත් මෙන්න මේකේ phone book alarm clock music BT camera BT call heart rate find phone sports notifications මෙන්න මේ වගේ ටික සඳහන් කරලා තියෙනවා මෙන්න මේ watch එකේ තියෙනවා. හරි ඉතින් අපි මේ watch එක දැන් unbox කරලා බලමු කොහොමද මේ smartwatch එක කියලා. I think I'm going to smartwatch unbox කරගන්න. Never slow up, no I don't take shit. I got no love for the යාළුවනේ පේනති මේක unbox කරද්දී මුලින්ම user guide එක තියෙනවා. මම ඒක අයින් කරගන්න. මෙන්න මේ විදිහට තමයි user guide එක තියෙන්නේ. ඒකම පැත්තෙන් තියන්න. හරි ඊට පස්සේ මෙන්න පේනති ඔයාලට මෙතන smartwatch එක ඊට පස්සේ watch strap එක මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් මම මුලින්ම මේ විදිහට strap එක ගන්න. මෙන්න මේ විදිහට තමයි මේ පටිය තියෙන්නේ. black color එකෙන් තමයි තියෙන්නේ මේ පටිය. ඒක මේ පැත්තෙන් තියාගන්න. ඊට නැති මෙන්න මේකේ wireless charging එක තියෙනවා. මේක wireless charging. මෙන්න මේ wireless charging එකක් තියෙනවා. හරි ඊට පස්සේ නැති අපේ smart watch එක. ඉතින් මේ තියෙන්නේ අපේ smart watch එක XS8 Pro Ultra කියන smart watch එක තමයි මෙන්න මේ තියෙන්නේ. හරි අපි මේක on කරගෙන බලමු කොහොමද watch එක කියලා. Never slow up, no I don't take shit. I got no love for the fakeness. If you want 8 කියලා වටනවා. මේ අතරම නියමයි. හරි පේනවා මෙන්න මේ විදිහට ස්මාර්ට් වොච් එක ඔන් වුණා. අයිති යන පේනවා මෙන්න මේ විදිහට මුලින්ම වොච් එක ඔන් වුණාට පස්සේ වොච් faces ටිකක් තියෙනවා. මෙන්න මේ විදිහට තියෙනවා වොච් faces ටික. හරි ගන්න ඉතින් අපි වොච් එක unbox කරගත්තා. ඉතින් අපි දැන් මේ watch එකට මෙන්න මේ පටිය දාගමු නැත්නම් මේ watch එක පොඩි හින්දා වැටෙන්න පුළුවන්. ඒක මේ විදිහට දාගන්න. හරි ඉතින් පේනවාද මම මේකට පටියක් දාගත්තා. ඒකේදී මෙන්න මේ විදිහට තමයි අපේ ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි ඉතින් බලමු මෙන්න මේකේ දැන් තියෙන features මොනවද කියලා. හරියන්නේ මුලින්ම ඉතින් අපි මෙන්න මේ විදිහට watch එක අතර ගත්තට පස්සේ මෙන්න මේ විදිහට on කරගමු. මෙන්න මේකට පල්ලෙහාට swipe කරපුවාම මෙන්න මේ විදිහට notifications බලා ගන්න පුළුවන්. ඉතින් මට notifications දැන් ඇවිල්ලා නැති නිසා පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේක උඩට swipe කරගත්තාම මෙන්න මේ විදිහට flight mode එක, ඊට පස්සේ මෙන්න මේ විදිහට flashlight එක, ඊට පස්සේ මෙන්න මෙතන music player එක, මෙන්න මෙතන do not describe mode එක, ඊට පස්සේ මෙන්න මෙතන අපි app එක download කරන්න QR code එක, ඊට මෙතන ස්ටයිල්ස් වෙනස් කරන්න මෙන්න මේ වගේ අපිට මෙන්න මේකෙන් බලා ගන්න පුළුවන්. හරියට මෙන්න මේ ක්ලික් කරපුවාම මෙන්න මෙතන setting පේනවා ඇති. මෙන්න මේ setting එක හරහාට Siri ඊට පස්සේ about ඊට පස්සේ language එක ඊට පස්සේ මෙන්න මෙතන set time එක හදා ගන්න පුළුවන්. ඊට date එක backlight time එක ඊට පස්සේ go back time එක මෙන්න මේ වගේ දේවල් මෙන්න මේ smart watch එකේ setting හරහාට හදා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලට පේනවාද මෙන්න මෙතන dialer app එක තියෙනවා. ඒවා bluetooth phone එකට connect කරලා තියෙනවා. මෙන්න මේ dialer app එක කරා ඔයාලට call ගන්න පුළුවන්. මෙන්න මේ number එක ගහලා මෙන්න මෙතන call button එක click කරපුවම call ගන්න පුළුවන්. ඔයා phone එකට connect කරලා තියෙන්න ඕනේ. මෙන්න මෙතන වගේ contact save list එක තියෙනවා. contact save කරලා තියෙනවා.
හරි ඊට පස්සේ මෙන්න මෙතන heart rate එක ඊට පස්සේ මෙන්න මෙතන WhatsApp notification ඊට පස්සේ Twitter notifications Facebook notification වගේ මෙන්න මේකට එනවා ඊට මෙන්න මෙතන වලට මේකේ heart beat එක බලා ගන්න පුළුවන් වෙනවා එනදී මෙන්න මේකේ heart rate එක ඊළඟට මෙන්න මේකේ heart rate එක බලා ගන්න පුළුවන් blood oxygen එක එනදී blood oxygen එක ඊට පස්සේ මෙන්න මේ විදිහේ මෙන්න මේක වලට මෙතන තියෙනවා ස්පෝර්ට්ස් මෙන්න මේ විදිහේ මෙතන මෙන්න මේ වගේ ස්පෝර්ට්ස් මෙතන තියෙන ස්පෝර්ට් රනින් බයික් රයිඩින් පස්සේ මෙන්න මේ විදිහේ බාස්කට්බෝල් වොලිබෝල් ෆුට්බෝල් ටෙනිස් මෙන්න මේ වගේ ස්පෝර්ට් ටිකක් තියෙනවා පස්සේ මෙන්න මෙතන කොනේම තියෙනවා පේනවා ඇති බ්ලඩ් ඔක්සිජන් එක ඊට පස්සේ මෙන්න මේක රීසෙට් කරන්න ඕන නම් අර මෙන්න මේ රීසෙට් ඔප්ෂන් එකක් දීලා තියෙනවා ඊට මෙන්න මෙතන ඔයාලට ෆයින් ඔප්ෂන් එක කියන්නේ වගේ වයිබ්‍රේට් වගේ වොච් එක කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන් ඇප් එකට කනෙක්ට් කරලා තියනවා ෆෝන් එක කරා ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ යට බලා ගන්න පුළුවන් වගේ ECG එක බලා ගන්නත් පුළුවන් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට එන notifications ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ ගියක් වගේ තියෙන්නේ මේකේ ස්ටයිල් වෙනස් කරන්න පුළුවන් වෙනදි ස්ටයිල් දෙක මම තව ස්ටයිල් දාලා පෙන්නන්න මෙතන ස්ටයිල් තුනට දාපුවම මෙන්න මේ වගේ තියෙනවා හරි ඊට පස්සේ බලමු හතරවෙනි ස්ටයිල් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට ස්ටයිල් හතරවෙනි ස්ටයිල් එක බලා ගන්න පුළුවන් පස්වෙනි ස්ටයිල් එකත් හරි ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට දෙවෙනි ස්ටයිල් එක මෙන්න මේ වගේ ස්ටයිල්ස් ටිකක් තියෙන නිසා මෙන්න මේ වෙද එක බලා ගන්න පුළුවන් මෙන්න මේ කරා මියුසික් ප්ලේ කරගන්න පුළුවන් මෙන්න මේ වගේ වොච් ෆේසස් ටිකක් තියෙනවා එනවා ඇති ඉතින් ඔයාලට මෙන්න මේකේ මෙන්න මේ විදිහට QR කෝඩ් එක අරගෙන ඔයාගේ ෆෝන් එක හරහා මෙන්න මේකට කනෙක්ට් කරලා මෙන්න මේකට වොච් ෆේසස් දාගන්න පුළුවන් ඊට පස්සේ කෝල් ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ස්පෝර්ට් යූස් කරද්දී ෆෝන් එක යූස් කරලා පාවිච්චි කරන්න වගේ ගොඩක් දේවල් පුළුවන් ඔයාලට ෆෝන් එක මේ විදිහට ඔයාගේ ස්මාර්ට් වොච් එකට කනෙක්ට් කරගත්තාම ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහේ ඔයාලට ඉතින් ඔයාලට මේ කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට QR කෝඩ් එක අරගෙන මෙන්න මේක ස්කෑන් කරලා මෙන්න මේ එන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ ඊට පස්සේ ඒක අපේ ස්මාර්ට් වොච් එකට කනෙක්ට් කරගත්තාම අපිට ওই ටික ඔක්කොම කරගන්න පුළුවන් හරි තියන්නේ ඔයාලට පේනදී මෙන්න මේ වොච් එක තමයි අපි මෙන්න මේ වීඩියෝ වල අන්බොක්ස් කරේ. ඉතින් මම මේ වොච් එක නම් මිලදී ගත්තේ රුපියල් 6500කට වගේ. ඉතින් මෙන්න මේකේ ඔයාලා දන්න ඉතින් වොච් අනුව ප්‍රයිස් එක වෙනස් වෙනවා. ඉතින් දැන් දරාසෙගේම රුපියල් 2500 ඉඳන් මම හිතන්නේ වොච් මිලදී ගන්න පුළුවන් ස්මාර්ට් වොච් T19 T18 ඒ වගේ ගොඩක් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් මෙන්න මේ බ්‍රෑන්ඩ් එක අනුව තමයි වොච් එකේ ගන්න තීරණය වෙන්නේ. ඉතින් මම නම් මේක මිලදී ගත්තේ රුපියල් 6500කට වගේ. ඉතින් මේක මම දරාසෙකින් මිලදී ගත්තේ. ඒවට මෙන්න මේක ඕන දරාසෙකට තමයි මම හිතන්නේ මිලදී ගන්න. මේක මම මිලදී ගත්තේ රුපියල් 6500කට වගේ මෙන්න මේ ස්මාර්ට් වොච් එක. හරි තියන්නේ කොහොමද අද කරපු වීඩියෝ. මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ ලයික් එකක් දාලා යන්න අමතක කරන්න එපා. ඉතින් තවත් ඔයාලා දේශන් ටෙක් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell එක all press කරලා තියාගන්න. එනයි තියන්නේ අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙමු.